හරි ආවා දියැල්ල ගාවට. මං ඔයාලට පෙන්නන්න ආපු පාර එකම එක පාරයි තියෙන එන්න. මෙතන ඉඳන් මේ පාර සම්පූර්ණම නායක එව්රිවන්. අද අපි යන්නේ මතුරට ඇල්ලට. ලංකාවේ දෙවෙනියටම උසම කියනවා. පාර නම් පොඩ්ඩක් අමාරුයි, මං ඔයාලට පෙන්නන්නම් පාර. මං බලා ගන්න පාර තියෙන විදිය. මේක තමයි පාර. ඔහොම කන්දේ උඩටම යන්න ඕනේ. මාරම ලස්සනයි. එහා පැත්තෙන් පේනවා රන්දෙනි ගල ජලාශය. ඒ වේලත් පේනවා අපිට. මේක ගොඩක් ප්‍රසිද්ධ නෑ. මේක පොඩ්ඩක් කැලේ තියෙන්නේ. තියෙන්නේ හයි ෆොරෙස්ට් ඇවිල්ලා තමයි එන්න තියෙන්නේ. යමු මං ඉස්සරහට ගිහලා පෙන්නන්නම් මොන වගේ ලස්සනයිද කියලා. ටිකක් ඇත්තටම අමාරුයි යන්න. මොකද මේ පාර ගල් තියෙනවා. අර පිරිවානා ගල් තියෙනවා ගොඩක්. එන කට්ටිය ගොඩක් පරිස්සමෙන් ෂූස් දාන් එන්න, සේෆ්ටි සෙරප්පු නම් දාන් එන්න එපා. බොහෝ විට කකුල කැපෙන්න ඉඩ තියෙනවා. යමු මං ඉස්සරහට ගිහලා පෙන්නන්නම්. මන්දාරම් හැන්දෑවේ ඔබ ඔය කුරුලේ සුවවින්. කොහොම හරි ආවා. දැන් දියැල්ල ඉස්සරහම ඉන්නේ. එන්න විදියක් නෑ. පාර සම්පූර්ණ නාය ගිහිල්ලා. කොහොමත් මෙයාලට දැන් මං නම් හිතන්නේ නෑ එන්න පුළුවන් වෙයි කියලා දැම්ම. මං පෙන්නන්නම්. මේක තමයි ආපු පාර. මේ ටික ඔක්කොම සම්පූර්ණයෙන්ම නාය ගිහිල්ලා. වයිෆුයි අපේ මාමී උඩ ඉන්නවා. එයාලට එන්න බැරි වුණා. මං කොහොම හරි ආවා ඔයාලට.